අයිබෝවන් ආදරයෙන් පිළිගන්න Ceylon Culinary YouTube channel එකට. ඔන්න ඉතින් අද මම හිතුවා මෙන්න මේ වගේ රසට චීස් ඔම්ලට් එකක් හදාගන්න. මේක හරිම පහසුවට හදාගන්න පුළුවන් චීස් ඔම්ලට් එකක්. මට හිතෙනවා ඔයාලටත් පෙන්වන්න ඕනේ කියලා. මම හදාගත්තේ කොහොමද කියලා. මෙතනදි මම බිත්තර දෙකක් අරන් තියෙනවා. මොසරෙල්ලා චීස් ටිකක් අරන් තියෙනවා. තක්කාලි පෙති ටිකක් එකතු කරගෙන තියෙනවා. ලුණු ටිකක් කොටු හැඩයට කපාගෙන තියෙනවා. සල්දිරි කොළ ටිකක් අරන් තියෙනවා. Tamanට කැමති කොළ වර්ගයක් මේකට එකතු කරන්න පුළුවන්. එළවලු උනත් කැමති එළවලු වර්ගයක් මේකට එකතු කරන්න පුළුවන්. ඉතින් අවුමිරිස් පාවිච්චි කරන්න පොඩි අය ඉන්නවා නම් අවුමිරිස් පාවිච්චි නොකර ඉන්න පුළුවන්. ඒ වෙනුවට වෙන එළවලුවක් ඒකට එකතු කරගන්න පුළුවන්. මම බිත්තර දෙකට මෙන්න මේ විදිහට ලුණු ටිකක් ගම්මිරිස් ටිකක් දාලා හොඳින් කලවම් කරගෙන තියෙනවා. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට බටර් ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. මේ බටර් ටික හොඳින් රත් වුණාට පස්සේ මෙන්න මේ විදිහට අපි හදාගත්ත බිත්තර මිශ්‍රණය මේ විදිහට මේ පෑන් එකට එකතු කරගන්නවා. ඊට පස්සේ මම බිත්තර එක තැම්බෙන්න ඕන නිසා ටිකක් වෙලා වහලා මේ විදිහට තියාගන්නවා. බිත්තර ටික තරමක් මේ විදිහට තැම්බෙන්න ඇරලා ඊට පස්සේ මම ඒක උඩින් හොඳට චීස් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම තක්කාලි කපාගෙන තියාගත්ත තක්කාලි පෙති ටික මෙන්න මේ විදිහට උඩින් එකතු කරගන්නවා. කොටු හැඩයට කපාගත්ත ලුණු කැලි ටිකත් මෙන්න මේ වගේ කැමති විදිහට තනින් තැනට දාගන්නවා. ඊට පස්සේ මම කපාගත්ත අවමිරිස් කැලි ටික මේකට එකතු කරනවා. පොඩි දරුවෝ ඉන්නවා නම් අවමිරිස් වෙනුවට වෙන බෙල් පෙපර් වගේ වෙන මොනවා හරි එළවලුවක් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම සල්දිරි කොළ ටිකක් මෙන්න මේ විදිහට උඩින් ඉහනවා. උඩිනොත් ආපහු චීස් ටිකක් එකතු කරගෙන කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම පියන වහලා ටික වෙලාවක් තියාගන්නවා. චීස් ටික මෙල්ට් වෙන්න ඕන නිසා. මේ තියෙන්නේ මම හදාගත්ත චීස් ඔම්ලට් එක. මේක ගොඩාක් රසයි. සෑන්ඩ්විච් එකකට උනත් මේ විදිහට හදාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මේ රෙසිපි එකට කැමති වෙයි කියලා. ඔයාලා මේ රෙසිපි එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. මම දාන වීඩියෝස් ඉක්මනින් ඔයාලා ළඟට ගෙන්න ගන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඉතින් ආයෙත් දවසක මේ වගේ රසම රස රෙසිපි එකකින් හම්බෙන්නතුරු ගිහිල්ලා එන්න. සුබ දවසක්.